හැමෝටම ආයුබෝවන් අද අපේ Arduino 15 වෙනි ලෙසන් එක. ඉතින් අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ stepper motors ගැන. ඉතින් stepper motors කියවම ඔයාලා මේක මීට කලින් දැකලා ඇති stepper motor එකක් කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. ඒ වගේම තමයි මේකේ drive එක තමයි මෙන්න මේ තියෙන්නේ. හරි. ඉතින් stepper motor එකක් කියන මම ඉස්සෙල්ලාම ඔයාලට හඳුන්වන්න සාමාන්‍යයෙන් අපිට අංශකයකට දිශාවකට අපිට මේ stepper motor එක program කරන්න පුළුවන්. ඉතින් මේකත් servo motors වගේම motors වර්ගයක්. විශේෂත්වය තමයි අපිට ඕන දිශාවකට කරකවන්න පුළුවන්. සාමාන්‍යයෙන් අංශක 180ට උනත් ඒ වගේම අංශක 160ට උනත් මේ මෝටර් එක අපිට කරකවා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම මේකේ විශේෂත්වය තමයි මේකේ RPM එක අපිට බැලන්ස් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ මෝටර් එකේ ස්පීඩ් එක, ඒ කියන්නේ කැරකෙන ස්පීඩ් එක අපිට වෙනස් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි තව දෙයක් කිව්වොත් මේක අපිට කැරකෙන්න ඕන ස්ටෙප් ප්‍රමාණය. ඉතින් ස්ටෙප් ප්‍රමාණයත් අපිට මේකේ ප්‍රෝග්‍රෑම් කරන්න පුළුවන්. තව කිව්වොත් වෙනද පොලේ විවිධ වර්ගයේ ස්ටෙපර් මෝටර්ස් තියෙනවා. සාමාන්‍යයෙන් දැන් මම මේ යූස් කරන්නේ Arduino වලට ගන්න හින්දා 5 volt ස්ටෙපර් මෝටර්ස්. ඔයාලට ඕනනම් පුළුවන් 12 volt තියෙනවා. ඒ වගේම අපේ වෝල්ට් 230 කරන්ට් එකට ඩිරෙක්ට් හයි කරන්න පුළුවන්. මෙන්න මේ වගේ ස්ටෙපර් මෝටර්ස් ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඉතින් මේවා පාවිච්චි වෙන ඒවා කිව්වොත් සාමාන්‍යයෙන් අපිට එදිනදා ජීවිතේ ඔයාලා දැනන DVD ROM එකේ, ඒ වගේම DVD writer එකේ, ඉතින් CD-ROM වල මේක අනිවාර්යයෙන්ම භාවිතා වෙනවා. ඒ වගේම CNC machine වල printers වල මේ stepper motor එක භාවිතා වෙනවා. ඉතින් අපි දැන් බලමු කොහොමද අපේ මෙන්න මේ stepper motor එක Arduino board එකට සම්බන්ධ කරලා අපි කොහොමද මේකට අදාළ program එක ලියලා මෙන්න මේ stepper motor එක කරකවන්නේ කියලා. හරි. අපි දැන් වැඩි කතා නැතුව අපේ මෙන්න මේ stepper motor එක Arduino board එකත් එක්ක සම්බන්ධ කරන්නේ. මේ තියෙන මම අද භාවිතා කරන ස්ටෙපර් මෝටර් එක. ඉතින් මේක 5 volt වර්ගයේ ස්ටෙපර් මෝටර් එකක්. ඒ වගේම මේකේ කොයිල් 4ක් තියෙනවා. ඉතින් මෙතන ඔයාලට පේනවා ඇති මේකේ ගියර් වීල්ස් තියෙන විදිය තමයි මෙන්න මෙතන මේ ඩොට් වලින් තියෙන්නේ. ඉතින් වෙළඳ පොලේ ඔයාලට ස්ටෙපර් මෝටර්ස් මම කලින් කිව්වා වගේ මිලදී ගන්න පුළුවන් විවිධ වර්ගයේ. ඉතින් මෙතන තියෙනවා වෝල්ටේජ් එක 12 volt එක. ඒ වගේම ඔයාලට මිලදී ගන්න පුළුවන් වෝල්ටේජ් එක ඔයාලට අවශ්‍ය පරිදි. ඉතින් අවශ්‍ය නම් මේක ඩිරෙක්ට් 230ට සම්බන්ධ කරන්න අපේ කෙලින්ම විදුලියට සම්බන්ධ කරන්න පුළුවන් ස්ටෙපර් මෝටර්ස් වෙළඳ පොලේ මිලදී ගන්න තියෙනවා. ඉතින් මම මගේ Arduino board එකට සම්බන්ධ කරන්නේ මෙන්න මේ ස්ටෙපර් මෝටර් එක. ඒ හින්දා මම 5 volt ස්ටෙපර් මෝටර් එකක් ගත්තා. ඉතින් මේක අපි ප්‍රෝග්‍රෑම් කරන්න කලින් අපි මේක ඉස්සෙල්ලා drive එකකට සම්බන්ධ කරන්න ඕන. ඉතින් මේ drive chip එක තමයි මේ තියෙන්නේ. මේකේ තියෙන ඔයාලට පේනවා ඇති මෙතන ULN 203APG කියලා මේකේ IC නම්බර් එක තියෙනවා. ඉතින් මේකෙන් තමයි මෙන්න මේ ස්ටෙපර් මෝටර් එක කන්ට්‍රෝල් කරන්නේ. ඉතින් අපි දැන් ඉස්සෙල්ලා මේක මම මෙහෙම කනෙක්ට් කරගන්නම් මෙන්න මේකට මේ විදිහට. මෙතන ඔයාලට පේනවා LEDs ටිකක් තියෙනවා. ඒකෙන් තමයි අපේ මෙන්න මෙතන මම අර කලින් කිව්ව කොයිල් එකේ පවර් එක චෙක් කරන්න මෙන්න මේ ලයිට් වලින්. හරි. ඉතින් මෙන්න මේ විදිහට පින්ස් බැලුවොත් ඔයාලට පේනවා ඉතින් මේකේ තියෙනවා කොයිල්ස් 4ට අපේ පවර් එක යන්න ඕන විදිය. ඒ හින්දා මෙතන පින්ස් 4ක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා 5 volt ඉඳන් 12 volt වෙනකන් ඉන්පුට් එකක් දෙන්න ඕන මෙන්න මේ drive එක on වෙන්න වගේම මේ මෝටර එක වැඩ කරන්න. ඉතින් අපි මේක දැන් බලමු කොහොමද අපේ Arduino board එකත් එක්ක සම්බන්ධ කරන්න කියලා. ඉතින් Arduino board එක ගත්තයින් පස්සේ ඔයාලට පුළුවන් අපේ digital pins වලට මේක මෙතනින් සම්බන්ධ කරගන්න. ඉතින් මම ඒකට මෙහෙම jumper wires භාවිතා කරනවා. අපේ Arduino board එකත් එක්ක මෙන්න මේ shield එක මෙහෙම අපිට සම්බන්ධ කරගන්න ඕන හින්දා මම මේ ටික ඒ විදිහටම Arduino board එකට සම්බන්ධ කරන්නම්. මම මෙතන ගන්නම් 8 වෙනි pin එක. ඊට පස්සේ එන wire එක 7 වෙනි පින් 9 වෙනි පින් එකට ගන්න. ඊට පස්සේ 10 වෙනි පින් එක. ඊට පස්සේ අන්තිම පින් එක මම 11 වෙනි පින් එක විතර ගන්න. හරි. ඉතින් කනෙක්ෂන් සම්බන්ධ කරගන්න තියෙන්නේ ඔන්න ඔච්චරයි අපිට මේකත් එක්ක. ඊට පස්සේ අපි මෙතනට එක්ස්ට්‍රා පවර් එකක් දෙන්නත් පුළුවන්. ඔයාලට අවශ්‍ය නම් Arduino board එක හරහා පවර් එක දෙන්නත් පුළුවන්. ඉතින් මම මෙතනට Arduino board එකෙන්ම පවර් එක දෙන්නම්. ඒක ලේසි අපිට. මේ විදිහට jumper wires ටික සම්බන්ධ කරගත්තා. ඊට පස්සේ අපි Arduino board එකට මෙහෙම කනෙක්ට් කරගන්නවා අපේ මම ඉස්සෙල්ලාම ground එක සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ 5 volt pin එක මේ විදිහට සම්බන්ධ කරගන්න. හරි. ඉතින් අපිට කනෙක්ෂන් ඔන්න ඔච්චරයි අපිට සම්බන්ධ කරගන්න තියෙන Arduino board එකයි මෙන්න මේ stepper motor drive එකත් එක්ක මෙන්න මේ ටික. හරි. අපි දැන් බලමු මේකට අදාළ ප්‍රෝග්‍රෑම් එක ලියලා. ඉතින් ප්‍රෝග්‍රෑම් එක ලියන කලින් මම මේ වගේ ස්පන්ජ් කෑල්ලක් මේකට මෙහෙම සම්බන්ධ කරගන්නම්. එතකොට අපිට හොඳට බලා ගන්න පුළුවන් මෙන්න මේ ස්ටෙපර් මෝටර් එක වැඩ කරන්නේ කොහොමද කියලා. හරි. ඉතින් මම දැන් මේක කම්පියුටරේට මේ විදිහට කනෙක්ට් කරන්න.
හරි. අපි දැන් බලමු මේකට අදාළ ප්‍රෝග්‍රෑම් එක ලියලා කොහොමද මේක වැඩ කරන්නේ කියලා. හරි, මේ තියෙන්නේ මම අද අපේ ස්ටෙප් මෝඩ් එකට අදාළ ප්‍රෝග්‍රෑම් පාර්ට් එක තමයි මේ අපි ලියාගෙන තින්නේ. ඉතින් ඔයාලට මගේ පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාලා තිනවා මෙන්න මේ ස්ටෙප් මෝඩ් එක වැඩ කරන්න අදාළ වෙන විශේෂ ලයිබ්‍රරි එක. ඉතින් ඔයාලා දන්නවා සර්වර් මෝටර්ස් එක වැඩ කරනකොටත් මම මෙතනට මේ විශේෂ ලයිබ්‍රරි එකක් ඇඩ් කරගත්තා. ඉතින් මේකත් මගේ පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තිනවා. ඔයාලා මේක ඩවුන්ලෝඩ් කරගෙන මෙන්න මෙතන ස්ටෙප් කියන තැනට ඇවිල්ලා ඔයාලට පුළුවන් include library ගිහිල්ලා මෙතන තියෙනවා add ship library කියලා. ඉතින් මේ ක්ලික් කරාන් පස්සේ ඔයාලට download folder එකට ඇවිල්ලා ඉතින් මගේ description එකේ තියෙන link එකකින් මෙන්න මේ library එක. ඉතින් මේ ක්ලික් කරලා open කරාන් පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට code එකට මේක add වෙනවා. ඒක තමයි ඊට පස්සේ මෙන්න මේ විදිහට රතු පාටින් පෙන්නන්නේ. ඉතින් මම මේ කලින් add කරගලා ඉන්න දැන් මම ආයෙ නැවත add කරන්න යන්නේ නැහැ. ඉතින් ඒක add වුණාන් පස්සේ මෙන්න මේ විදිහට තමයි පෙන්නන්නේ. ඉතින් මෙතන මම මෙන්න මේ ලයිබ්‍රරි එකේ නම අරගෙන ඒ කියන්නේ අපේ ස්ටෙප් මෝටර් එක ක්‍රියාත්මක වෙන අදාළ ලයිබ්‍රරි එක මම මෙතනට ඉන්ක්ලූඩ් කරා. ඊට පස්සේ අපේ මෙන්න මේ ස්ටෙප් මෝටර් එකට අපි නමක් දෙනවා. ඉතින් ඒ නම තමයි මෙතන මම තිසර කියලා අරගෙන තින්නේ. මේකට ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන්, ඕනෑම නමක් දෙන්න පුළුවන්. අපිට මෙන්න මේ ස්ටෙප් මෝටරේ මොකක්ද කියලා හඳුනා ගන්න තමයි මෙන්න මේ නම මම දීලා තින්නේ. ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙතන 8 9 10 11 කියලා නම්බර්ස් වගේක් දාලා දෙනවා. ඒ තමයි මගේ Arduino board එකට සම්බන්ධ කරපු pins ටික. ඔයාලට මතක ඇති මම අර drive එකකින් ගත්ත pins ටික මම Arduino board එකට සම්බන්ධ කරේ 8 9 10 11 කියලා. ඉතින් ඔයාලා pins වෙනස් කරලා සම්බන්ධ කරොත් අනිවාර්යෙන් මෙන්න මේ pin number එක වෙනස් කරන්න. ඉතින් කියන්නේ අපි මෙතන initialize කරගන්න ඕන මෙන්න මේ pin වලට මම මේ සම්බන්ධ කර ස්ටෙප් මෝටර් එක මෙන්න මේ drive එකත් එක්ක මෙහෙම වැඩ කරනවා කියලා. ඉතින් ඒ ටික තමයි මෙන්න මේ program part එකේ කරලා තියෙන්නේ. ඊට පස්සේ අපි එනවා setup function එකට. ඉතින් setup එකට ඇවිල්ලා අපි setup කරගන්න ඕන අපේ මෙන්න මේ step motor එක කරගෙන ඕන RPM එක. ඒ කියන්නේ motor එක තියෙනවා RPM එක. ඒ කියන්නේ ඒක කරගෙන speed එක. ඉතින් මම මෙතන 17 කියලා අරගෙන තිනවා. ඔයාලට පුළුවන් මේක එකේ ඉඳන් 17ම ඉස්සරහට ගන්න. ඉතින් මේක එක එක step motor එකට වෙනස් වෙනවා. ඒ හින්දා පොඩ්ඩක් ගණන වෙනස් කරලා ඔයාලට බලන්න පුළුවන් step motor එක වැඩ කරනවද නැද්ද කියලා. ඉතින් ඊට පස්සේ අපි RPM එක set කරගත්තාන් පස්සේ ඊට පස්සේ අපි එන්නේ loop එකට. ඉතින් loop එකට එන්න කලින් මම කියන්නම් අපි step motor එකකින් වෙන්නේ step by step අපේ step motor එක කරකවන්න පුළුවන්. ඉතින් ඒ හින්දා තමයි මෙන්න මෙතන අපි pins වලට power එක එන යන එක ගැන අපි යාලට සම්බන්ධතාවයක් මෙන්න මේ step.h library එකකින් කියා දෙන්නේ. ඉතින් ඒකත් ඔයාලා මතක තියාගෙන තමයි මෙන්න මෙතනට අපි එන්න ඕන. ඉතින් මම මතක් කරේ ඒකයි නැත්තම් මේක සාමාන්‍ය මෝටරයක් විදිහට කියලා ඔයාලා හිතයි. එහෙම නැහැ. ස්ටෙප් මෝටරෙන් ස්ටෙප් බයි ස්ටෙප් කරගවන්න පුළුවන් බව ඔයාලා හොඳට මතක තියාගන්න. ඒකයි මෙතන අපිට සෙට් කරන්න පුළුවන් වෙන set RPM එක කියලා දීලා තියෙන්නේ. ඉතින් අපි දැන් එනවා loop එකට. loop එකේ මම මෙතන හඳුන්වාගත්ත මගේ ස්ටෙප් මෝටර එක නමක් දුන්නා. ඉතින් ඒ නම මෙතනට ගන්න ඕන අපි අනිවාර්යයෙන්ම නැත්තම් ස්ටෙප් මෝටර එක හඳුනා ගන්න බෑ. ස්ටෙප් මෝටරේ නම මම දුන්නේ මගේ නම තිසර කියලා. ඉතින් ඊට පස්සේ මෙතන තියෙන movie degrees CW කියලා. ඉතින් මේ CW කියන්නේ මේක අපි කරකවන්නේ දකුණු පැත්තට. ඒ කියන්නේ CW කියන්නේ දකුණු පැත්තට අපි මේක කරකවනවා කියලා. ඉතින් මෙන්න මෙතන ඔයාලට තියෙන්නේ මම අර කිව්ව අංශක ගාන. ඉතින් මම දැන් මෙතන අරගෙන තියෙන්නේ 360 අංශක 360. ඒ කියන්නේ මේ මෝටර සම්පූර්ණ වටයක් කරකවෙන්න මෙන්න මේ RPM එකකින් කියලා මම කියලා තියෙන්නේ. ඊට පස්සේ මේ පැත්තට කරකෙන්න මම ඩිලේ එකක් දීලා තිනවා තප්පරයක් ඉන්න කියලා. ඊට පස්සේ මම ආයි මගේ මෙන්න මේ ස්ටෙප් මෝටර් එක හඳුන්වලා ඊට පස්සේ කියලා දෙනවා movie degrees CCW. ඉතින් මෙන්න මේ CC කියන එක විශේෂයි. මෙතන තියෙන්නේ CW, මෙතන තියෙන්නේ CCW කියලා. ඉතින් CW කියන්නේ අපේ දකුණු පැත්තට මෝටර් එක කරකවනවා නම් මෙන්න මේ අංශක 360ට වෙන්න පුළුවන්. නැත්නම් අපිට 90 වෙන්න පුළුවන්. අපේ අංශක ගන්න මෙතන අපිට දෙන්න පුළුවන්. ඉතින් ඒ කැරකෙන්නේ මෝටරේ දකුණු අත පැත්තෙන් තමයි. ඊට පස්සේ මෙතන CCW කියන්නේ ඒක කැරගෙන වම් අත පැත්තට. ඒ කියන්නේ දැන් මම කියලා තියෙන තප්පරයක් අංශක 360ක්. ඒ කියන්නේ සම්පූර්ණ වටයක් කැරගිලා ඊට පස්සේ මෙන්න මෙතන ආයි අනිත් පැත්තට මෝටරේ අනිත් පැත්තට ඒ කියන්නේ මම පැත්තට ඒකයි CCW දාලා තින්නේ. මම පැත්තට අංශක 360ක් කැරගෙන කියලා. ඊට පස්සේ මම ආයි කියලා දෙනවා තප්පරයක් ඉන්න කියලා. ඉතින් ප්‍රෝග්‍රෑම් පාර්ට් එක ගොඩක් ලේසි සරලයි. ඉතින් ඔයාලට මේක ලියාගෙන මේ විදිහට ස්ටෙප් බයි මේක වෙනස් කරලා බලන්න පුළුවන්. ඒ වගේම RPM එකත් අඩු වැඩි කරලා ඔයාලට බලන්න පුළුවන්. හරි, අපි ඉස්සෙල්ලා කෝඩ් එක වෙරිෆයි කරලා බලමු. කෝඩ් එකේ මොන හරි ප්‍රශ්නයක් තියෙනවද කියලා. compiling state.
හරි ප්‍රෝග්‍රෑම් එකේ මොකුත් ප්‍රශ්නයක් නැහැ. අපි දැන් මේක අප්ලෝඩ් කරලා බලමු. ඉතින් ඔයාලා දන්නවා අප්ලෝඩ් කරන්න කලින් මෙතන ටූල් වලට ගිහිල්ලා අපි ඉස්සෙල්ලා අපේ පොට් එක සිලෙක්ට් කරගන්න ඕන. ඉතින් මම මේක කලින් වීඩියෝ වලදී ඔයාලට කියා දීලා ඇති. හරි අපි දැන් මේක අප්ලෝඩ් කරලා බලමු. දැන් ඔයාලට පේනවා ඇති මගේ මෙන්න මේ ස්ටෙපර් මෝඩ් එක වැඩ කරනවා. ඔයාලට මෙන්න මෙතන LEDs වලින් පෙන්වන්න ඇති මම අර කියපු කොයිල් එකේ එයා පවර් එක ගන්න විදිය. ඔයාලට පේනවා අංශක 360ක් වමට කරකිනවා. ඒ වගේම අංශක 360ක් ආයි දකුණට කරකිනවා. අපි පොඩ්ඩක් කෝඩ් එක වෙනස් කරලා බලමු කොහොමද අපේ මේ මෝටර් එක ස්ටෙප් බයි ස්ටෙප් කරකවන්නේ කියලා. ඉතින් මම කෝඩ් එක මෙහෙම වෙනස් කරන්නම්. මෙතන මම දාන්නම් අංශක 180 කියලා. ඊට පස්සේ අපි අප්ලෝඩ් කරලා බලමු. හරි. දැන් ඔයාලට පේනවා ඇති අංශක 180ක් කරගෙනවා. ඊට පස්සේ අංශක 360ක් මෝටර් එක කරගෙනවා. අපි දැන් මෙතන අංශක 90ක් දාගෙන බලමු. මෙතනටත් මම 90ක් දාගන්නම්. අපි දැන් මේක අප්ලෝඩ් කරලා බලමු. ඔයාලට පේනවා ඇති අංශක 90ට එනවා ආයි 90ට එනවා එහෙම. හරි. මම මෙතන දාන්නම් 180 කියලා. ඊට පස්සේ 90 දාලා මම අප්ලෝඩ් කරන්නම්. දැන් ඔයාලට පේනවා මේක අංශක 180ක් යනවා ආයි 90ට එනවා. අංශක 180ක් යනවා 90ට එනවා. ඉතින් මේ වගේ ඔයාලට පුළුවන් RPM එක වෙනස් කරලා බලන්න ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාලට ඕන විදිහට මේ ස්ටෙප් බයි ස්ටෙප් මේ ස්ටෙප් මෝඩ් එක කරකවා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් කෝඩ් එක ගොඩක් සරලයි කරලා බලන්න පුළුවන්. මතක තියාගන්න අනිවාර්යයෙන්ම මේක සම්බන්ධ කරනකොට මේක ස්ටෙප් බයි ස්ටෙප් යන්නේ අනිවාර්යයෙන්ම අංශක 360ට කරකවන්න පුළුවන්. ඒ වගේම මේකේ RPM එක බැලන්ස් කරලා මෝටර් එකේ ස්පීඩ් එක අඩු වැඩි කිරීමේ හැකියාවක් තියෙනවා. කරලා බලන්න ප්‍රෝග්‍රෑම් එක හොඳයි. ගොඩක් ඉස්සරහට ප්‍රෝග්‍රෑම් වලට මේක වැදගත් වෙනවා. හරි ඔයාලා දැක්ක අපි ස්ටෙපර් මෝඩ් එක කොහොමද අපි Arduino board එකත් එක්ක සම්බන්ධ කරන්නේ. ඒ වගේම අපේ ස්ටෙපර් මෝඩ් එකේ RPM එක බැලන්ස් කරන වගේම අංශකයේ දිශාව හරියටම ප්‍රෝග්‍රෑම් කරලා අපිට ඕන විදිහට අපේ මේ ස්ටෙපර් මෝඩ් එක කරකවන්නේ කොහොමද කියලා. ඉතින් මේ ස්ටෙපර් මෝඩ් එකේ මම ඔයාලට හඳුන්වා දුන්නේ ඉස්සරහට 3D printers වගේ දේවල් නිර්මාණය කරනකොට මේ ස්ටෙපර් මෝඩ් එක අපිට ගොඩක්ම වැදගත් වෙනවා. ඉතින් ඒකේ බේසික් ටික ඔයාලට කියා දෙන්න ඕනෙන් තමයි මම මේ වීඩියෝ එක අද අරගෙන ආවේ. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. කෝඩ් එකේ මොනවාරි ප්‍රශ්නයක් තුනම පහල කමෙන්ට් එකක් දාන්න මම අනිවාර්යයෙන්ම රිප්ලයි කරන්න. ඉතින් තව දෙයක් මතක් කරනවා ඔයාලා මේ වීඩියෝ බලන වගේම අනිත් යාළුවන්ටත් බලන්න මේක ෂෙයා කරන්න කියලා මම මතක් කරනවා. ඒ වගේම තාමත් මම subscribe කරලා නැත්නම් දැම්ම පහලට ගිහලා රතු පාට බටන් එක ඔබට subscribe කරන්න. මතකතුව පහල තියෙන bell icon එක දාන්න මම දාන මේ වගේ අලුත් වීඩියෝ ඔයාලට බලන්න පුළුවන් වෙන්න. හරි. එහෙනම් අපි ඊළඟ lesson එකේදී හමු වෙමු. ඔයාලට සුබම සුබ දවසක්.